evening, ladies and gentlemen. At this time, we'd like to call your attention to the illustrated ඔයාලා හැමෝම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපේ YouTube channel එක තමයි wildlife fishing. අපි අද ඇවිල්ලා තියෙන්නේ කලාවේ අවකන හරියට අපි අද ටාගට් කරන ස්පීෂිස් වර්ගය තමයි marulius ආරා. අපි දැනට ලුවස් ප්‍රොක්ලුවස් ගෙනල්ලා තියෙනවා. ඊටම තව ලුවස් දෙකක් විතර ගෙනාවා. අපි එහෙනම් වීඩියෝ එකට යමු.